හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, මොකද වෙන්නේ? මම අද අරන් ආවේ ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක්. මගේ ඇකවුන්ට් එක පොඩ්ඩක් වෙන්න. ඇකවුන්ට් එක රිවිව් එකක් ගෙනාවා. අපි ඉස්සෙල්ලාම පටන් ගමු ප්‍රොෆයිල් එක. ප්‍රොෆයිල් එකේ සීසන් 44 BR 4 පාර ගහලා තියෙනවා. සීරීස් දෙපාරයි. ගිල්ඩ් එක ගිල්ඩ් එකේ ඉන්නවා. ඇන්ග්‍රි මර්ඩර් ගිල්ඩ් එකේ. මේ ගිල්ඩ් එකේ ඉන්නේ ඇන්ග්‍රි මර්ඩර්. ඒකේ ඉන්නවා 49ක් ඉන්නවා. මෙම්බර්ස්ලා 49ක් ඉන්නවා. ඊට පස්සේ වර්ල්ඩ් එකේ තියෙනවා මේ කොණ්ඩ තියෙනවා 33ක් තියෙනවා. මේවා සමහරක් ඒවා මේවා ඩවුන්ලෝඩ් නෑ. ඒවා අවුලක් ගන්න. මේවා යාළුවනේ ඩවුන්ලෝඩ් නෑ. සමහරක් ඒවා ඩවුන්ලෝඩ් තැනින් තැනින් තමයි යාළුවනේ ඩවුන්ලෝඩ් තියෙන්නේ. අපි මේ මාස්ක් මූණු ඒවා තියෙනවා 23ක් තියෙනවා. ඒවා සමහර ඒවා ටිකක් ඩවුන්ලෝඩ්, සමහරක් ඒවා ඩවුන්ලෝඩ් නෑ. ඊට පස්සේ මේ මූණු නම් එච්චර නෑ. ඒවා හයයි තියෙන්නේ. ඊට පස්සේ කිට් මේවා තියෙනවා 43ක් තියෙනවා. 43ක් තියෙනවා යාළුවනේ. ඒ ටික දානවා යාළුවනේ. මේවා යාළුවනේ 43ක් තියෙනවා. මං ටක් ටක් ගාලා පෙන්නන්න. වීඩියෝ එක දික් කරන්න බෑ. ඊට පස්සේ කලිසම් 34ක් තියෙනවා. කලිසම් 34. සෙරප්පු සපත්තු තියෙන 31ක් තියෙනවා. ඒවා 31ක් තියෙනවා. ඊට පස්සේ ඉමෝට් තියෙනවා යාළුවනේ 11ක් තියෙනවා ඉමෝට්. ඇනිමේෂන් එකක් තියෙනවා. ඊට පස්සේ එතනින් එහා පැත්තට ගියාම කලෙක්ෂන්. බෑග් පැක් තියෙනවා 17ක්. ලූට් බොක්ස් තියෙනවා යාළුවනේ 22ක්. පැරෂූට් ස්කින් 17යි. ස්කයි බෝඩ් 22ක්. වෙහිකල් ස්කින් කාර් එකට එකක් තියෙනවා. මේකට හතරක් තුනක් තියෙනවා. එකට නෑ මේකට එකක් තියෙනවා. ඒකට එකක් තියෙනවා. ඒකට නෑ. ප්‍රොෆයිල් එකේ මේවා හතරක් තියෙනවා. මේවා 72ක් තියෙනවා. බැනර් 52ක් තියෙනවා. එච්චරයි ඉතින් ගන් පැත්තට ගියාම යාළුවනේ ගන් ඔය ස්කින් මං ටක් ටක් ගාලා පෙන්නන්න, නැත්තම් වීඩියෝ එක දික් වෙනවා. ගන් ස්කින් නම් එච්චරයි තියෙන්නේ. ගන් ස්කින් පැත්තට ගියාම එච්චරයි. එතනින් එහා ෆිස්ට් එක ෆිස්ට් ස්කින් එකක් තියෙනවා. ග්‍රෙනේඩ් 10ක් තියෙනවා. වෝල් ස්කින් පහක් තියෙනවා. එච්චරයි යාළුවනේ මගේ ඇකවුන්ට් එක ගැන කතා කරන්න තියෙන්නේ. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. ඇකවුන්ට් එක හොඳ නම් මේ ලයික් එකක් දාන්න..